අනේ අනේ කවි ප්ලීස් මං කියන දේ චුට්ටක් අහන්නකෝ. අනේ මගේ හිතට අමුත්තක් දැනෙන ඉඳන් මෙච්චර කියන්නේ. මොකද්ද බබා වෙලා තියෙන්නේ 365 දවසෙම නැහෙනලා හිලා යාළුවොත් එක්ක බොහොම අමාරුවෙන් ට්‍රිප් එකක් යන්න දාගත්තේ. ඒකවත් යන්න දෙන්නේ නැහැ. මොකද්ද වෙලා තියෙන්නේ? අනේ කවි ඒක හරිම නපුරු නරක හීනයක් කවි. අනේ මේ ගමන නොයා ඉන්නකෝ ප්ලීස්. අනේ අනේ නවත්ත ගන්න වගේ විකාර මං යනවා යන්න. අනේ අරුන්දල බලියද්ද බා? ඔච්චර හිතුවක් අහන්න මෙන්න එපා කවි. බබා ඔයාගේ මේ විකාර හීනයක් ඉඳන් මේ ගමන එන්නේ නැහැ කියලා අරුන් දෙන්නට කියන්නද කියන්නේ? මොන ලැජ්ජාවේ කතාවක්ද ඒ? අනේ කවි නවතින්න යන්න එපා කවි. මේ උඹලා දෙන්න ඵලයල්ල බා. මොකද බං උඹලා දැන් රණ්ඩු වෙනවද? ඇයි සපුටත් අපිත් එක්ක යන්න එන්න ඕනද? අනේ මන්ද බං උදේ ඉඳන් කෑ ගහනවා විකාර හීනයක් දැකලා. මේ ගමන අපිට යන්න දෙන්න බෑලු. පිස්සු බම් මෙයාට. ඇත්තටම සපු ඔයා ඔය හීන කියන જાතිය විශ්වාස කරනවද? අනේ මේකක් නෙවෙයි මට මේ හීන දැකපු වෙලේ ඉඳන් හරි හිතට අමුත්තක් දැනෙනවා. අනේ ඔයාලා මේ ගමන යන එක එච්චර හොඳ දෙයක් නෙවෙයි. සපුත් නිකන් හරියට අපේ අම්මා වගේ. අම්මලත් ඔහොමනේ. විකාර බම් මෙන්න මෙයාට. ඔය දකින්න දකින්න හීන හැබැයි වෙනවා නම් මොනවා කරන්න බැරිද? හරි හරි මේ පරක් වෙනවා බා යනවනම් යමන්කෝ. ඕ බං දැනට අපේ භාගයක් පරක්කුයි බං යනවා යමංගෝ. අනේ කවි යන්න එපා කවි ප්ලීස් කවි. මේ ගෙදරට යන්න මොගුල. මේ බල ඵලයල්ල බා. මේ ගෑණි මට යන්න දෙන්නේ නැහැ. ඵලයල්ල උඹලා. අපේ අම්මා එන. හරි හරි බා. අනේ වන්ද මම මේ ගෑනුණා. මොනවා වුණත් කවිය පව් බං ආසාවෙන් ඉඳියේ මේ ගමන යන්න. අරුන් ටික හොඳට එන්ජොයි කරනවා ඇති. මට කොහෙද ඉතින් මේ වාසනාව. උදේ ඉඳන් පුදුම අඩු වැඩියාවක් නේ තිබ්බේ. දැන් හොඳට නිදන් ඉන්නේ ඇති. හෙලෝ අදිසිය කියපා. උඹලා ගියාද? ඒ මචං කවි සපුනන් දෙවි කෙනෙක්ද කොහෙද බං? ඇයි බං ඇයි එහෙම කියන්නේ මොකද උනේ? ඒ මේ අහපංකෝ කවි අහපංකෝ. හලෝ මචං කවි. අපිට මගේ ටයර් පංචරයක් වෙලා අපිට හොටල් එකට යන්න බැරුණා බා. පහුගිය දවස් ටිකේ වැහුව බැස්සට අපි බුක් කරපු හොටල් එක නායි ගිහිල්ලාලු බා. මුළු හොටල් එකම පස් වලින් අට වෙලාලු බා. තාම කාගේම මිනිහක්වත් හොයාගෙන නැහැ. සපු දැකපු හීනේ. එයාගේ හිත කිව්පු දේ හරි බා. වෙලාවට අපේ බාහේ ටයර් පංචරයක් ගියේ. නැත්නම් අපිත් ඉවරයි බා. නොපැතුනිමෙක පිපුණු සෙනෙහසක් මගේ හුස්මත් කවි ප්ලීස් මං කියන දේ චුට්ටක් අහන්නකෝ. අනේ මගේ හිතට අමුත්තක් දැනෙන ඉඳන් මෙච්චර කියන්නේ. නවත්ත ගන්න වගේ විකාර මං යනවා යන්න. හදේ අනේ කවි නවතින්න යන්න එපා කවි. එපා. මේ ගෙදරට යන්න මොගුල. මේ බල ඵලයල්ල බා. ටිකෙන් ටික පිපුණු පෙම්මල් හදවතේ මට සමාවෙන්න. කවි ඇයි මේ? නෑ නිකම් අනේ මට සමා වෙන්න කවි. මම වට ආදරේටනේ කිව්වේ.